කියන්නේ පාර්ලිමේන්තුව පාර්ලිමේන්තුවේ යනවා කියලා එතකොට වෙන දැන් තමගේ කෝ පක්ෂය අනුකූල නේද ඒ පළතුරු අය නේද මේ ඉතනද ඔය ඉතින් තියෙන්නේ මේකේ අලුත් මොහනවල් අලුත් මොහනවල් ආවට කිසිම ගැටලුවක් ප්‍රශ්නයක් නැහැ හොයලා බලන්න ඕනේ හොයලා බලන්න ඕනේ කවුද මේ අලුත් අය කියලා හරිද එතකොට මේ පළපුරුද්ද මම කතා කරන්නේ දේශපාලන පළපුරුද්ද නෙමෙයි අපෝ අවුරුදු 15න් ඔය දේශපාලනට ගියායි හුඟක් ඉන්නවා ජීවිත කාලෙට කරලම තියෙන දේශපාලනේ විතරයි ඒ පළපුරුද්දෙන් අපිට වැඩක් නැහැ හරිද අපිට ඕනේ ඒ අය එක්කෝ රැකියාවක් කරලා තිනවා නැත්නම් වෘත්තියක් කරලා තිනවා හරිද නැත්නම් අධ්‍යාපනයක් ලැබලා තිනවා ඒ වගේ පළපුරුද්දක් තිබිය යුතුයි මොකද ඒ වගේ ප්‍රායෝගික පළපුරුද්දක් නැත්නම් උතන ඇවිල්ලා පුටුවේ වාඩි වෙලා ඊට පස්සේ හොයලා බලන්න හදනවා මේක අපි කොහොමද කරන්නේ අරක අපි කොහොමද කරන්නේ කියලා හරිද කොහෙවත් කම්පැනි එකවත් හරිද පළපුරුද්දක් නැති පුද්ගලයෙක් අරගෙන දාන්නේ නැහනේ ඉහළ කළමනාකාරීත්වයට හරි ප්‍රධාන විධායක නිලධාරි තනතුරට පළපුරුද්ද තමයි ඉස්ලාම බලන්නේ චරිතයට අමතරව දෙවනුව තමයි බලන්නේ අධ්‍යාපනය පළපුරුද්ද මගේ අම්මේ අත්‍යම අත්‍යම අවශ්‍යයි පළපුරුද්ද ලංකාවේ වෙලාම තියෙන්නේ පළපුරුදු නැති අයව දානව සුදුසු කෙනාට සුදුසු තැන දෙන්නෙත් නැහැ ඒ නිසා තමයි ගැටලුව ඇති දැන් ඕක අනාගතෙත් වෙන්න පුළුවන් දැන් අපි ගත්තොත් රාජ්‍ය සේවය ගත්තොත් හරිද රාජ්‍ය සේවයේ පළපුරුදු තියෙන රාජ්‍ය සේවකයන් ඉන්නවා දැන් අපේ මතේ සමගි ජන බලයෙන් මයිවේගේ මතේ ඇවිල්ලා රාජ්‍ය සේවය සම්පූර්ණයෙන්ම ස්වාධීන කරන්න ස්වාධීන කරන්න එතකොට ස්වාධීන කළොත් දේශපාලනගෙන ඇඟිලි ගහන්න නැත්තම් එතකොට සුදුසු පුද්ගලයාට සුදුසු තැන ලැබෙයි මොකද ඒක ස්වාධීන නිසා හරිද මේකේ එහෙම නෙමෙයි රාජ්‍ය සේවෙත් මම මේක දැමම කියන්නේ වෙන්නේ ඉස්සලා හරිද මේක දේශපාලනයේ බලපෑම තිබුණා නමුත් මට බියක් තියනවා ඒක දේශපාලනීකරණයම වෙයි කියලා මොකද සමහර අයගේ චින්තනය ඇවිල්ලා අපි දන්නව රටට මොකද්ද හොඳ අපි කියන දේ කළ යුතුයි ඉතින් රාජ්‍ය සේවයටත් අපි පත් කරගන්න ඕනේ ලේකම්ලා හැටියට අපිට ඔළුව වනන අපේ චින්තනයට එකඟ කියන මතේ සමහර අයට තියෙනවා හරි මම මේක කියන්නේ වෙන්නේ ඉස්සලා හරිද ඉතින් ඒකෙන් අපි ඈත් වෙන්න ඕනේ අපි ස්වාධීන රාජ්‍ය සේවයක් කරන්න නම් මම ඇමතිනම් මම කියනවා අපි මේක ප්‍රතිපත්තිය මේකයි රාජ්‍ය සේවකයෙකුට නිදහස තියෙන්න ඕනේ නැකිටලා කියන්න ඇමතිතුමා අපි මේක නිසා මේක ගැන එකඟ වෙන්නේ නැහැ නැත්නම් අපි අර හේතුව නිසා කියනවා මේක නීතියට පටහැනි ඒක නිසා මේක කරන්න බෑ. ඒත් මම කියන හැම මේක දේශපාලනිකව අපිට ඕනේ කරන්න අරක මේක අපේ චින්තනය කියලා කිව්වොත් නෑ අමිතම ඒක කරන්න බෑ අමිතමා මේ හේතු නිසා කියලා. ඒ වගේ ස්වාධීන රාජ්‍ය සේවයක් තියෙන්න ඕනේ. නමුත් සමහර අය දේශපාලන පක්ෂවල චින්තනය ඇවිලා රාජ්‍ය සේවය යට කරගෙන අපිට ඕනේ කේගලම් කරන්න ඕනේ කියන තැන තමයි තියෙන්නේ. ඉතින් පළපුරුද්ද අවශ්‍යයි දේශපාලනයේ පාර්ලිමේන්තුවේ නමුත් අනිත් තැන්වලත් පළපුරුද්ද අවශ්‍යයි. අනෙලි කොහොමද තුමා ගැන සිලින්ඩරේ තමයි හොඳම කට්ටිය. ඒක ඒගොල්ලෝ කට්ටියද පාර්ලිමේන්තුවේ යවන්නේ කියලා මගේ විකෘති වෙන්න බයිනවා. හැබැයි ඉස්සේ පාර්ලිමේන්තුවේ අන් නැගේ කියලා කිව්වා. අනේ මන්නම් හිතන්නේ සිලින්ඩරේ ගැන කතා කළවත් වැඩක් නැහැ. හරිද ගිය පාරත් දැක්කනේ වෙච්ච වැඩේ එක්සත් ජාතික පක්ෂයට හරිද අපි මුලින් ඉඳලම මේක කිව්වා කියන එක ඇහුවෙත් නැහැ. මම ඉල්ලනවා විශේෂයෙන්ම එක්සත් ජාතික පක්ෂයේ සමාජිකයන්ට කියනවා ඒ අයගේ චින්තනයට ළඟම පක්ෂය ඇවිල්ලා සමගි ජන බලවේගය සහයෝගය දෙන්න කියලා සහයෝගය දීලා අපි ආණ්ඩුවක් පිහිටවමු අපි රට ගැන හිතමු මේ පාර පක්ෂයට වැඩිය අපි එකතු වෙලා ආණ්ඩුවක් පිහිටවමු ඒක තමයි වැදගත් වෙන්නේ මේ ආණ්ඩුව කරන්නේ නැද්ද බලය ආණ්ඩුවද මේ ආණ්ඩුවක එකක් නැහැ මෙතන පත්වලා තියෙන ජනාධිපති විතරයි මේක හුඟක් අය පටලෝගෙන ඉන්නේ ආණ්ඩුවක් පත් කරලා නැහැ ජනාධිපති කෙනෙක් පමණයි පත් කරලා තියෙන්නේ මේක අපි තේරුම් ගන්න ඕනේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුල ආණ්ඩුවක් කියන්නේ පාර්ලිමේන්තුවේ වැඩිම ආසන ගන්න පක්ෂය තමයි ආණ්ඩුවක් පිහිටවන්නේ ඒක තමයි ආණ්ඩුව කියලා කියන්නේ ජනාධිපතිතුමා ඒකේ විධායක ඉතින් මේක පටලව ගන්න එපා ආණ්ඩුව නෙමෙයි එතකොට විධායකේ ප්‍රධානියයි පත් වෙන ආණ්ඩුවයි එකට සාකච්ඡා කරලා වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන යන්න ඕනේ. සමහර අය මේක පටලෝගෙන සමහර අය හිතනවා අපු දැන් මෙයාව පත් කරලා තිනවනේ. ඉතින් යාගේ මේ පක්ෂයේ අයව ආණ්ඩුවට දැම්මොත් හොඳයි කියලා. මොන පිස්සු කතාවක්ද ඒක? මොන පිස්සු කතාවක්ද ඒක? අපි ගෝඨාභය රාජපක්ෂව පත් කළා. රාජපක්ෂ පක්ෂයෙන්. ඊට පස්සේ අපි රාජපක්ෂ පාර්ලිමේන්තුවක් පත් කළා. එකම පක්ෂයෙන්. අවුරුද්දක්වත් ගියේ නැහැ රටම බංකොලොත්. එකම පක්ෂයෙන් වෙන්න ඕනේ නැහැ දෙගොල්ලම.
මෙතන ඒකයි මම මෙතන නැවත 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 කියන්නේ හරිද ප්‍රජාතන්ත්‍රවාදී ලාමෝක ජනාධිපතිතුමා ඉන්න පුළුවන් එක පක්ෂයකින් ආණ්ඩුවක් පිටින් පුළුවන් තව පක්ෂයකින් මේක ලෝකේ අනිත් රටවල් වල වෙලා තිනවා දිගින් දිගටම වෙලා තිනවා සාර්ථකව වෙලා තිනවා ඉතින් මම කියන්නේ මෙතන අපිටත් මේක සාර්ථක කරගන්න පුළුවන් ජනාධිපතිතුමා ප්‍රකාශ කළා හොඳ අදහස් ප්‍රකාශ කරලා තිනවා හොරු අල්ලනවා කිව්වා ව්‍යවස්ථාව සංශෝධනය කරනවා කිව්වා නීතිය ක්‍රියාත්මක කරනවා කිව්වා අපි ආණ්ඩුව පිටුවාම අපි ඒවට සහයෝගය දෙනවා හැබැයි ජනාධිපතිතුමා අපට සහයෝගය දෙන්න ඕනේ ආර්ථික ඉස්සරහට ගෙනියන්න නැත්තම් මම අද කියනවා රට කෙටි කාලයකින් බංකොලොත් නෙමෙයි ගන්න බැරි තැනකටම යන්න පුළුවන් වැඩි ආර්ථික ප්‍රතිපත්ති අනුගමනය කළොත් ප්‍රශ්නේ පදනමම මම සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කරනවා ඔබතුමාගේ ප්‍රශ්නේ පදනම ඇවිල්ලා වයස මෙතන වයස ඔබතුමාගේ 40ට වැඩි අය කිව්වා නෑ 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 හැබැයි 40ට වැඩි අය කියලා කිව්වා ඒකයි මම මේක පැහැදිලි කරන්න හදන්නේ ඒත් එතනට යන්න එපා දන්නවයි මගේ මතේ මම මෙතන කියන්නේ මේ 55න් විශ්‍රාම යන්න කියනවා රැකියාවල් වල ඉන්න අයට මේක ඇවිල්ලා පරණ අදහසක් ඉස්සර මිනිස්සු ජීවත් වුණේ 60 වෙනකන් අද 100 වෙනකන් ජීවත් වෙනවා හොඳට පුහුණුව තියෙනවා මං කියන්නේ මේ මං කියන්නේ මේ මේ පදනම එතකොට මේ අයට වැඩ කරන්න පුළුවන් හැබැයි මේ අය ෆිට් ඇන්ඩ් ප්‍රොපර් වෙන්න ඕනේ සුදුසු වෙන්න ඕනේ මානසිකව සුදුසු වෙන්න ඕනේ සෞඛ්‍ය අනුව සුදුසු වෙන්න ඕනේ සුදුසු පුද්ගලයන් ෆිට් ඇන්ඩ් ප්‍රොපර් අය වෙන්න ඕනේ ෆිට් ඇන්ඩ් ප්‍රොපර් නම් රැකියාව දිගටම කරගෙන ගියදෙන් මොකද අවුරුදු 60ක පුද්ගලයෙක් කරන රැකියාව අවුරුදු 20ක පුද්ගලයෙක්ට කොහොමත් කරන්න බෑ ඉතින් ඒක අදාළ නැහැ සමහර අය කියනවා ඒ අයට ඉන්න දුන්නොත් අර තරුණ අයට විරැකියාව ඇති වෙනවා කියලා එහෙම එකක් නැහැ ඉතින් ඒක එකක් ඉතින් පළපුරුද්ද අවශ්‍යයි ඒක දෙකක් නැහැ පළපුරුද්ද තිබිය යුතුමයි ඒ වගේම ෆිට් ඇන්ඩ් ප්‍රොපර් තරුණ අය ඉන්නවනේ මං කියන්නේ ඒගොල්ලන්ට ප්‍රමුඛත්වය දෙන්න කියලා මොකද ඒගොල්ලන් සුදුසු නම් වැඩේට ප්‍රමුඛත්වය දෙන්න නැත්නම් සුදුසු නැති තරුණයෙක් දාලා ආයෙත් වැඩේ කරන්න හැදුවොත් රට ඊට වැඩිය ලොකු අගාධයකට වැදෙනවා තේරෙනව නේද ඉතින් සුදුසු පුද්ගලයා තමයි ප්‍රධාන දේ මෙතන ඇවිල්ලා සුදුසු පුද්ගලයා එතකොට මම හිතන්නේ ගිය පාර්ලිමේන්තුවේ මේ වගේ අය හුඟක් අඩුයි ඇත්ත කතාව කියන්න එපැයිනේ හරිද පාලින්ද හුඟක් අඩුයි. ඒතර දූෂිත අය අධිකරණයෙන් වැඩි හොයපුවත් වාඩි වෙලා හිටියා. ඒ විතරක් නෙමෙයි අධිකරණයෙන් වැඩි කරකෙහෙටපත් නොවුනත් චෝදනා තියන අයත් හුඟක් හිටියා. එතකොට මොනවද කළේ ආණ්ඩුව ගිහිල්ලා. මේ චෝදනා තියන සමහර අයව කෝප ස්වභාවටත් සමාජිකෙන් හැටියටපත් කළා. මම ඒක ගැන හිතලා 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 තමයි තීරණයක් ගත්තේ කෝප ස්වභාවයෙන් අයින් වෙන්න. මං කෝප ස්වභාවයෙන් අයින් වුණ විගසම හරිද හුඟක් සමාජිකයෝ කෝප ස්වභාවයෙන් අයින් වුණා ඊට පස්සේ හුඟක් අය අයින් වුණා හරිද එහෙන් එක්කෙනෙක් අද ජනාධිපතිවරණයටත් ඉල්ලනවා රජය ලොකු බලපෑමක් ඇති කරලා තියෙනවා ඩිජිටල් ආර්ථිකයක් සහ ඩිජිටල් පිළිබඳ විශේෂඥයෙක් වෙනකොට මම හිතනවා අනිවාර්යෙන්ම ඩිජිටල් කරණය කළ යුතුයි කියලා. ඒක දෙකක් නැහැ. 2002 ඒ ආණ්ඩුව මේක මේකේ වැදගත්කම තේරුම් ගත්තා. රට තොරතුරු තාක්ෂණයේ පැත්තට ගෙන යන්න ඕනේ ඩිජිටල් පැත්තට ගෙනියන්න ඕනේ කියලා 2002 එදා හිටපු අගමැතිතුමා මම එතකොට බැංකුවක ප්‍රධානියා අලුතෙන් පටන් ගත්ත බැංකුවක මට දුරකථනයෙන් කතා කරලා කිව්වා ඉරාන් කොහොමද මේක කරන්නේ කියලා මම කණ්ඩායමක් එකතු කළා කණ්ඩායමක් එකතු කරලා ඊ ශ්‍රී ලංකා කියලා වැඩපිළිවෙලක් පටන් ගත්තා ඒ ඊ ශ්‍රී ලංකා වැඩපිළිවෙල පටන් අරගෙන ඊ ශ්‍රී ලංකා වැඩපිළිවෙල හරහා තමයි ICTA ICTA කියන රජයේ ප්‍රධානම තොරතුරු තාක්ෂණ ආයතනය බිහි කළේ. ඒ ආයතනය බිහි කරනකොට මම හුඟක් රටේ ඉන්න දැනුමුතුකම් තියෙන අය තමයි එකතු කළේ. මේක මම කළේ ඇත්තටම මම බැංකුවක වැඩ කළේ බැංකුවේ අධ්‍යක්ෂක මණ්ඩලයේ ආශිර්වාදය ඇතුව කළේ ස්වේච්ඡාවෙන් කළේ
මම එතකොට බැංකුවේ වාඩි වෙලා තමයි මේක නිර්මාණය කළේ මේ කණ්ඩායමත් එක්ක ඒකේ හුඟක් අය හිටියා තාපරන් කියලා මැතිතුමෙක් හිටියා එතකොට ප්‍රොෆෙසර් සමර ජීව කියලා පුද්ගලෙක් හිටියා එතකොට හාන්ස් විජේසූර්ය කියලා පුද්ගලෙක් හිටියා මේ වගේ කණ්ඩායම ජයන්ත ප්‍රනාන්දු කියලා නීතිඥ මහත්තයෙක් හිටියා ලොකු කණ්ඩායමක් හිටියා ඔක්කොම හුඟට මේවා ගැන දන්න පුද්ගලයන් තමයි එදා හිටියේ ඉතින් මේක කරගෙන ගියා එතකොට භාවිතය ඉන්ටර්නෙට් එකේ භාවිතය බොහොම අඩුවෙන් ලංකාවේ තිබුණේ ඒක වැඩි කරගෙන ගියා එතකොට තොරතුරු සාක්ෂණය රජයේ සේවාවන් වලට විශේෂයෙන්ම පාස්පෝර්ට් එක ඔබට මතක ඇති පාස්පෝර්ට් එකේ ලොකු වෙනසක් ඇති වුණා දවසකින් පාස්පෝර්ට් එකක් නිකුත් කරන්න පුළුවන් රටක් වුණා ශ්‍රී ලංකාව ඊට අමතරව ඩිජිටල් කරණය එක එක විදිහට සිදු වෙගෙන ගියා නමුත් අවාසනාවකට ආණ්ඩුව වෙනස් වීමත් සමගම ඒ වැඩපිළිවෙල පස්සට ගියා මට මේක අකමැත්තෙන් හරි කියන්න වෙනවා මේ දේශපාලනීකරණයක් ඇති වුණා හරිද ඉතින් අපි මේක වෙනස් කළ යුතුමයි ඉතින් මේ රජය දැන් සඳහන් කරලා තිනවා ඩිජිටලයිසේෂන් එකට මුල් තැන දෙනවා කියලා මම හිතන්නේ ඒක හොඳ දෙයක් මම දැක්කා සඳහන් කරලා තිබුණා හාන්ස් විජේසූරිය මැතිතුමාව පත් කරලා තිනවා කියලා මම හිතන්නේ ඒකත් හොඳ දෙයක් හරිද මොකද දැනුමුතුකම් තියෙන පුද්ගලයන් අපි මේ දේවල් වලට ගෙනිය යුතුගෙන ආ යුතුයි පුද්ගලික අංශය අවශ්‍යමයි ඩිජිටල් කරණයක් රාජ්‍ය අංශය හරහා පමණක් කරන්න බෑ හේතුව ඇවිල්ලා රජයට අවශ්‍ය මුදල හරිද මුදල නැහැ කැපිටල් එක නැහැ ඉතින් මේක ගැන අලුතෙන් හිතන්න වෙනවා මේක අපි කොහොමද කරන්න යන්නේ කියලා හරිද මේකට පක්ෂපාතක් නැහැ මේක හරියට කරන්න ඕනේ දැනුමුතුකම් තියෙන අය ගේන්න ඕනේ ඒකයි මම කියන්නේ රාජ්‍ය සේවාවට දැනුමුතුකම් තියෙන අය ගේනවා නම් අත්‍යවම අවශ්‍යයි පාර්ලිමේන්තුවටයි විධායකයටයි දැනුමුතුකම් තියෙන අය ගේන්න ඕනේ නැත්නම් රාජ්‍ය සේවයේ කොච්චර දැනුමුතුකම් තියෙන අය හිටියත් ඒක කඩාකප්පල් වෙනවා පාර්ලිමේන්තුවට සුදුසු පුත්කලයන් පත් කළා සුදුසු ආණ්ඩුවක් පත් කළේ නැත්නම් එනිසා තමයි මම කියන්නේ අපි මේ මැතිවරණයට යන්නේ සජිත් ප්‍රේමදාසගේ නායකත්වයෙන් අපි යන්නේ ආණ්ඩුවක් පිහිටවන්න අපි දන්නවා ආණ්ඩුවක් පිහිටවලා කොහොමද අපිට මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න පුළුවන් කියලා අපි රට ගැන හිතන්නේ මෙතන රට ගැන හිතලා තමයි මම මේ ප්‍රකාශ කරන්නේ අපි මම ඉස්සලා කිව්වා වගේ ජනාධිපතිතුමා එක්ක ඒක ගැන අපි සාකච්ඡා කරලා අපි බලන කොහොමද කරන්නේ වැඩිම ආසන ගන්න තියෙන පක්ෂයට ආරාධනා කරන්න වෙනවා ජනාධිපතිතුමාට ආණ්ඩුවක් පිහිටවන්න. ඒවන්ක දිනේක 15 කින් මහමැතිතුමන පවතරන. සම්මුතුමාල කොයි මට්ටමද ප්‍රොමු විශේෂ ප්‍රොමු දිස්ත්‍රික්කේ සිටින්නේ. මට ඒක පැහැදිලි වුණේ නැහැ. පොලිසෙන්දා මහමැතිතුමා දිනේක මහමැතිතුමන පවතරන. ඔව්. සම්මුතුමාල ප්‍රොමු දිස්ත්‍රික්කේ සමාජාල බලයේ කොයි විදිහටද මොනවද? කොයි මට්ටම ඉන්නේ? ඔබතුමාලා දන්නව ඇති මේක මට වැඩිය. හරිද? මේක මොකද මම ඒකට පිළිතුරු දුන්නොත් ඉතින් සමහරලාට ඉතින් මමත් ඉතින් තරඟ කරන කෙනෙක් නේ මම තරඟ කරනවමයි ඒක දෙකක් නැහැ තේරුණා නේද එතකොට මම තරඟ කරන්නේ විපක්ෂේ වාඩි වෙලා ඉන්න නෙමෙයි මම තරඟ කරන්නේ ආණ්ඩුවක් පිහිටවන්න රට ඉස්සරහට ගෙනියන්න ආදේ දිනස